කොහොමද යාළුවනේ? ඔයාලට සුබම සුබ දවසක්. ඉතින් මම අද අරන් ආවේ මගේ යුනිවර්සිටි එකේ ගෙවුණු මගේ පුංචි දවසක්. ඉතින් මේ වීඩියෝ එක ඒ තරම් නම් දිග නෑ. ඉතින් මට අද යුනිවර්සිටි පටන් ගත්තේ උදේ 9ට. උදේ 9 ඉඳලා හවස 4 වෙනකන් තියෙනවා. ඉතින් දැන් ඉන්ටර්වල් එක වෙලාවෙ හින්දා මම කෑම ගෙනාවෙත් නැති හින්දා මම කෝපි එකක් බොන්න ඕනි කියලා හිතුවා. ඉතින් ඔයාලත් කැමතිද අපේ යුනිවර්සිටි එකට එන්න? ඉතින් ඔන්න ඔහොමයි මගේ දවස ඉවර වුණේ. කෝපි එකක් බීලා හිමීට ඉවර කරලා ඊළඟ පීරියඩ් එකට ලෑස්ති වුණා. ආයෙත් එන්නම්.